ආයුබෝවන් පුංචි දුවේ පුතේ DP Kids එක එකතු වෙන ඔයගොල්ලන්ට ඔන්න මං කියලා දෙන්න යන්නේ මේ වෙලාවේ ලස්සන කුඩයක් කොහොමද හදාගන්න කියලා. අපි බලමු අපිට මොනවද ඕන වෙන්නේ කියලා. අපිට ඕන වෙන පුංචි දුවේ පුතේ සමානව කපාගත්ත රවුම් 9ක් ඕගොල්ලන්ට පුළුවන් මේක පාට 3කින් නැත්නම් පාට 9කින් එහෙමත් නැත්නම් තනි පාටින් උනත් කරගන්න පුළුවන්. ඒ වගේම තවත් මේ පොකොළ භාගයක් ඕන වෙනවා. ගම් එකක් හතුරක් අපට ඕන වෙනවා. මෙන්න මේ ලස්සන කුඩේ හදන්න. අපි බලමු කොහොමද කියලා මේ කුඩේ නිර්මාණය කරන්නේ. ඔන්න පුංචි දුවේ පුතේ මේ අපි කපාගත්ත රවුම් අපි මෙන්න මේ විදිහට හතරට නමා ගන්න ඕනේ. ඔන්න මේ විදිහට රවුම් 9ම අපි ලස්සනට මෙන්න මේ විදිහට හතරට නවා ගත්තා. මෙන්න මේ නවාගත්ත ටික පුතේ අපි දැන් මෙන්න මෙහෙම මේක අලවනේ පුංචි දුර පුතාලා හොඳට බලා ගන්න. අපි දැන් මෙන්න මේ විදිහට මෙතන මේ ධාරේ ගම් ටිකක් මෙහෙම ගාලා ඔන්න ඕක අලවලා. ඊට පස්සේ පුංචි දුවේ පුතේ අපි මේ පේන හතරෙන් එකක කොටසේ මෙන්න මේ විදිහට භාගයක් ගම් ගාලා ඔන්න මේ කොටස මෙන්න මේ විදිහට අලවලා. ඔන්න ඔය විදිහට අපි දැන් මේ කොටස් 9ම අලවගමු. ඔන්න අපි දැන් මේ කෑලි 9ම අලවගෙන ඉවරයි. ඊට පස්සේ පුංචි දුවේ පුතේ අපි මෙන්න මේ විදියටයි මේක අලව ගන්න ඕනේ. ඒක නිසා අපි දැන් අර විදියටම මෙන්න මේ කොටසේ ගම් ගාලා මේක මේ කොටස උඩින් තියාගෙන කෑලි 9ම ඔන්න මම පුංචි දුවේ පුතේ කෑලි 9ම අලවගෙන ඉවරයි. දැන් අපි මේ විදිහටම මෙතන ගම් ගාගෙන ඔන්න කුඩේ දිගාරින්න තමයි හදන්නේ. පුංචි දුවේ පුතේ මෙන්න මේ වගේ කොටසක් එනවා. අපි ඊළඟට මේ කුඩේ මිට කොටස හදාගන්න යන්නේ. අපිට පුළුවන් මේක තවත් ටිකක් සියුම් ගම් ටිකක් ගාලා ඔන්න පුංචි දුවේ පුතේ අපි මෙන්න මෙහෙම මේ පැත්තෙන් අපිට පුළුවන් මේ මිට කොටස
හදාගන්න. අපිට පුළුවන් බුදුදේ පුතේ ලස්සන කුඩයක් මෙන්න මේ විදිහට හදාගන්න. ඉතින් ඔන්න අද අපිත් එක්ක DP Kids එක එකතු වෙච්ච අපි පුංචි දුර පුතාලට කියලා දුන්නේ A4 කොළ වලින් කොහොමද ලස්සන කුඩයක් හදාගන්නේ කියලා. දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. තවත් මේ වගේ හරි ලස්සන නිර්මාණ අපි ඔයගොල්ලන්ට කියලා දෙනවා. එහෙනම් පුංචි දුර පුතාලා ඔක්කොටම සුබ දවසක්.